හායි යාළුවනේ කොහොමද? ඔයගොල්ලන්ට අදත් මං අලුත් දෙයක් පෙන්නන්නම්. අපිට එන සුමොන් ගැන මං අද ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ තියෙන්නේ හොඳට බලන්න. ඔය දැන් ඊයේ රෑ අපිට නෝර්වෙන් මෙහෙ ආපු රෙස්ටොරන්ට් එකට ආපු සැලමන් පෙට්ටි තමයි මේ තියෙන්නේ. මං ඔයගොල්ලන්ට අරලම් පෙන්නන්නම් එන විදිය. මේ තියෙන්නේ. මේ තියෙන්නේ සැලමන්. ඉතින් එකට ෆිලේ 7ක් එනවා. මේ තියෙන්නේ සැලමන්. මේවා තමයි අපි සුෂි සෂිමි වලට පාවිච්චි කරන්නේ. මේ අපිට ඇවිල්ලා තියෙන්නේ දවස් දෙකකට. මෙතන කිලෝ 40කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. මේ දවස් දෙකකට තමයි මේ අපි ගෙන්නලා තියෙන්නේ මෙතන. මේ තියෙන්නේ ඊයේ රෑ නෝර්වේ ඉඳලා මේ ෆ්‍රාන්ස් වලට ආපු මේ ජිනීවා වලට ආපු මේ සැලමන් තමයි මේ තියෙන්නේ. මේ උදේ පාන්දර අපිට මේ හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන ඔක්කොම බොක්ස් මේ තියෙන්නේ සැලමන් ඔක්කොම මේ තියෙන ඔය ඔක්කොම බොක්ස් අද ආපු බොක්ස් තුන තමයි මේ තියෙන්නේ. ඔක ඉතින් මේ ෆ්‍රෙෂ් සැලමන්. ඉතින් මේක තමයි ඔයගොල්ලන්ට අද මට පෙන්වන්න උවමනාව තිබ්බේ. අපි පාවිච්චි කරන සෂිමි සුෂි රෝල් වලට පාවිච්චි කරන ජැපනීස් රෙස්ටොරන්ට් එකේ සැලමන් ෆිෂ් එක. ඒ කියන්නේ ජපන් භාෂාවෙන් අපි කියන්නේ ෂකේ කියලා. ප්‍රංශ භාෂාවෙන් කියන්නේ සූමොන්. ෆ්‍රෙෂ් සැලමන් තමයි මේ තියෙන්නේ. මේ ස්කින් එක අයින් කරලා ඔක්කොම කරලා තමයි මේ එන්නේ. එහෙනම් ගොඩක් ස්තුතියි. අපි ආයිත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් ඔක්කොටම. Thank you.